සිතුවාද වීරයා හතලක කඳවුර බේරගන්නට පැන්නා ඒ මරුව දැක දැක මාරක බුල්ඩෝසරෙක සිතුවාද වීරයා හතලක කඳවුර බේරගන්නට පැන්නා ඒ මරුව දැක දැක මාරක බුල්ඩෝසරෙක වැලි කතරේ මහත් කල්ගත් කතරේ එදා අලි මංකඩ මහයුද පිටියේ මාර කුටි වනන්දරේ ඈයාමි කලුවරේ මේ ගාමිනි මුර සේවය හිටියේ මුදුන මහගනාදුවේ අවට කළුදුම පැතිරේ මර හඬ දීගෙන හිටි හැදියේ සතුරන්ගේ කරදරේ අකට කුටි විනදරේ මේ බෝම්බාට වල යුද පිටියේ එදා අලිමංකඩ මහයුද පිටියේ එයා දිවි පිදුවනේ මරුවයි දිරියේ එදා අලිමංකඩ මහයුද පිටියේ එයා දිවි කුදකලේ මරුවයි දිරියේ අපේ සිබලුන සන්ට මුන්නෙන්නේ කඳවුර තුලට වීර උදාරලෙකට ගාමිනී හනිකට ගත යුතු පියවර ඊළඟට අත ළඟම මරුපට මාර යක්ෂයෝ ලෙසට කඩා පැන්නේ කඳවුර තුලට ගාමිනී හනිකට උඹ ගත්ත දැක්කට පැන්නලු වෙන බුල්ඩෝසරෙට එදා අලිමංකඩ මහයුද පිටියේ එයා දිවි පිදුවනේ මරුවයි දිරියේ එදා අලිමංකඩ මහයුද පිටියේ එයා දිවි කුදකලේ මරුවයි දිරියේ බල බිඳුනා ගාමිනී නැතිරුණා ඒ බුල්ඩෝසර සුණු විසුණුනා දුක කඳවුර රැකුණා අපේ සිපලු බේරුණා තවත් කෙඩිතර වීරයෙක් නැතිරුණා මුළු හකලක ගමට ඒ ගාමිනී නමට වීර පදක් කම්ද ගෙනිදුණා අපේ හැම ජාතියට ඔබ කළ සේවයට අපේ උපකාරය පුදන්නට වුණා සිතුවාද වීරයා හතලක කඳවුර බේරගන්නට පැන්නා ඒ මරුව දැක දැක මාරක බුල්ඩෝසරෙට සිතුවාද වීරයා හතලක කඳවුර බේරගන්නට පැන්නා ඒ මරුව දැක දැක මාරක බුල්ඩෝසරෙට එදා අලිමංකඩ මහයුද පිටියේ එයා දිවි කුදකලේ මරුවයි